ඔයත් අමතර ආදායමක් ජීවිතේට හොයන කෙනෙක්ද? එහෙමත් නැත්නම් දරුවන් එක්ක වැඩි කාලයක් ගත කරන්න කැමති කෙනෙක්ද? මම නිමේෂා. මම ලර්නිං සපෝට් ඇසිස්ටන්ට් ටීචර් කෙනෙක් විදියට වැඩ කරනවා. මම මේ ඔන්ලයින් බිස්නස් එක පටන් ගන්න කලින් ජොබ්ස් දෙකක් කරපු කෙනෙක්. කස්ටමර් සර්විස් ඇසිස්ටන්ට් කෙනෙක් විදියට අවුරුදු 17ක් වගේම සුපර්වයිසර් කෙනෙක් විදියට ඉස්කෝලේක වැඩ කරපු කෙනෙක්. මම මේ බිස්නස් එක කරගෙන යන්නේ මගේ හස්බන්ඩ් සෑම් එක්ක. සෑම් ලන්ඩන් 5 ස්ටාර් හොටෙල් එකක මැනේජර් කෙනෙක් විදියට වැඩ කරනවා. මම UK වලට ඇවිල්ලා අවුරුදු 18ක් වෙනවා. ඒ කාලය ඇතුළත මම මේ ජොබ්ස් දෙකක් කරන ගමන් ස්ටඩීසුත් කරන ගමන් මේ ඔන්ලයින් බිස්නස් එකක් හොයමින් හිටපු කෙනෙක්. අපිට අවුරුදු 13ක දුවෙක් ඉන්නවා. එයා පොඩි කාලේ අපිට ෆැමිලි ටයිම් එකක් කියන එකක් නම් තිබ්බෙම නැති තරම්. මොකද හස්බන්ඩ් ෆුල් ටයිම් හොටෙල් එකක වැඩ කරන අතරේ මම පාර්ට් ටයිම් ජොබ්ස් දෙකක් කරා. ඒ කාලේ අපි දෙන්නගේ ෆැමිලි ටයිම් එක වගේම බබාගේ මයිල්ස්ටෝන්ස්, ගෙට් ටුගෙදර්ස්, ෆන්ක්ෂන්ස් ගොඩාක් අපිට මිස් වුණා. අපි හිතුවා අපිට ෆැමිලි ටයිම් එකක් කවදාවත් හොයාගන්න බැරි වෙන්න තත්ත්වයක් තමයි තියෙන්නේ කියලා. ජොබ් එක විතරක්ම ජීවිතේ වුණ කාලෙකුත් තිබ්බා. ඉතින් ඒ කාලය ඇතුළත තමයි අපට හිතුනේ අපිටම කියලා ඔන්ලයින් බිස්නස් එකක් තිබ්බනම් හොඳයි සයිඩ් හසල් එකක් විදියට කියලා. අපිත් ඒ ගැන හෙව්වා. ඒ හොයන අතරේ තමයි අපිට මේ ඔන්ලයින් බිස්නස් එක ලැබුණේ. මේ ඔන්ලයින් බිස්නස් එක ලැබුණේ අපි ඩොක්ටර් කෙනෙක් මාර්ගයෙන්. මේ වගේ ප්‍රොෆෙෂනල්ස්ලාත් මේ වගේ ඔන්ලයින් බිස්නස් එකක් කරනවා නම් ඇයි අපිට කරන්න බැරි කියලා අපිට හිතුණා. ඊට පස්සේ අපි මේ ගැන රිසර්ච් කරන්න පටන් ගත්තා. කරාම හිතුණා මේක රටවල් 26ක කරන ඉතාම සාර්ථක ඔන්ලයින් බිස්නස් එකක් කියලා. ඊට පස්සේ අපි මේ ඔන්ලයින් බිස්නස් එකට සම්බන්ධ වුණා. අපිට කරන්න තිබ්බේ ඉතාම සුළු දෙයක්. අපේ ඊමේල් ඇඩ්‍රස් එකයි නමයි ඇතුළත් කරාම අපිට ඉන්ෆර්මේෂන් ඔක්කොම ලබා ගන්න ලැබුණා. මේකේ තියෙන බෙනිෆිට්ස් කියලා නිම කරන්න බෑ. ස්ටෙප් බයි ස්ටෙප් ට්‍රේනින් ප්‍රෝග්‍රෑම්ස්, ඒ වගේම තමන්ටම කියලා මෙන්ටර් කෙනෙක්, කෝච් කෙනෙක්, බිස්නස් පාර්ට්නර්ස්ලා ගේ සහයෝගය ඇතුව තමයි මේ ඔන්ලයින් බිස්නස් එක අපිට ගොඩනගා ගන්න තිබුණේ. ඒ වගේම මේකේ පෙන්ෂන් ස්කීම් එකකුත් තියෙනවා. කවදා හරි දවසක තමන්ට මේ ඔන්ලයින් බිස්නස් එක තමන්ගේ දූ දරුවන්ට වුණත් ලබා දෙන්න පුළුවන්. ඉතින් මේ වගේ ලොකු බෙනිෆිට් තියෙන ඔන්ලයින් බිස්නස් එකක් තමයි අපි මේ කරගෙන යන්නේ. මම නම් කරන්නේ තමන්ගේ ෆ්‍රී ටයිම් එක. එහෙම නැත්තම් මම ඩ්‍රොප් ඔෆ් කරලා පික් අප් කරන ටයිම් එකේ දුවව පොඩි වෙලාවක් හම්බුනාම ඒ ටයිම් එක යූස් කරනවා. ඉස්සර මම ගොඩාක් ඔන්ලයින් ස්පේස් එකේ ස්ක්‍රෝල් කර කර හිටියා. ඒ ටයිම් එක දැන් මං යූස් කරනවා මටම කියලා ඉන්කම් එකක් ලබා ගන්න. ඉතින් ඒ ජීවිතය ගැන හිතද්දි අපිට හිතුණා මේ ඔන්ලයින් එක ලැබුණ එක අපිට පුදුම වාසනාවක් කියලා. ඕගොල්ලොනුත් කැමති නම් තමන්ගේ ජීවිතේ සයිඩ් හසල් එකක් එකතු කරගන්න අපිත් එක්ක සම්බන්ධ වෙන්න. ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ අපේ වෙබ්සයිට් එකට ඔයගොල්ලන්ගේ නමයි ඊමේල් ඇඩ්‍රස් එකයි ඇතුළත් කරාම ඔයගොල්ලන්ට මේ ගැන වැඩි විස්තර ලබා දෙන්න අපිට පුළුවන්. ඉතින් ඕගොල්ලන්ගේ ජීවිතෙත් වෙනසක් සිදු කරගන්න කැමති නම් අපිත් සමග සම්බන්ධ වෙන්න. සුබ දවසක්..